හෙලෝ. කියන්න කියන්න. අනේ ඔය මේ ඔහෙ එන බොරුනේ කියලා තියෙන්නේ. ඈ? ඔහෙ කියපු තැන නෙවෙයිනේ ඔය ඉදිමිලා තියෙන්නේ. ඇයි නෑ මේ රේඩියෝ එක මොකද්ද මොකද්ද? ඔහෙ කියපු තැන නෙවෙයි ඔය ඉදිමිලා තියෙන්නේ. හෙලෝ. කලහේ? ඔව් කලහේ? කලහෙ නෙවෙයි ඔහෙ කියපු තැන නෙවෙයි ඉදිමිලා තියෙන්නේ. ආ. ඊට ගොඩක් යටින්. හෙලෝ. ප්‍රේමදාස අයියේ. හෙලෝ. මොකද්ද ඒ තේරෙන්නේ නෑනේ. ඔහෙ කියපු තැන නෙවෙයි ඔය ඉදිමිලා තියෙන්නේ. මොන? ඔහෙ කියපු තැන නෙවෙයි ඊට ගොඩක් යටින්. යටින්? යට හොඳ හොඳේ. ඔහෙ කිව්වේ එතන නෙවෙයිනේ. මොකද්ද නං කිව්වේ? ඔහෙ කියපු තැන නෙවෙයි ඉදිමිලා තියෙන්නේ. ඔහෙ කිව්වේ එතන මේ කියලා එතන නෙවෙයි ඊට ගොඩක් පල්ලෙහායින්. අනේ උත්තත් මං දන්නේ නෑ. දන්න දේ කියන්නේ ඔහෙ කිව්වේ එතනේ කියලානේ ඔය. මොකද්ද නං කිව්වේ? ඔහෙ කිව්වේ එතන ඉදිමිලා තියෙන්නේ කියලා. මොකද්ද නං කිව්වේ? ඉදිමිලා. ඉදිමිලා? හ්ම්. ඉදිමිලා නම් පාන කෑගෙන හිකොල්ලා කරුවා හරි. දැන් පත්තු බැඳලා තියෙන්නේ එතෙන්ට නෙවෙයි. අදාළ තැනට නෙවෙයි. පත්තු බැඳලා තියෙන්නේ එතෙන්ට නෙවෙයි. රත්තිලව්ව කෑ ගහන්න බෑ ඔයි. වේදනාව. අනේ ඊට ගොඩක් උඩින්. අන්න තිබ්බා.